මම තනියෙන් ඉන්න වීඩියෝ එක දැම්ම තනිවාරින් කිනු ඔයාගේ මැනිකත් එක්ක වීඩියෝස් දෙන්න මම අවුරුදු 14 මම කොයි සයිස් දෙකද පෙන්නන්නේ මොමුද හැයිර් ස්ටයිල් එක ගයිස් අපි යන ගමන් ලස්සන සරක් හම්බුණා Hello guys, welcome back to my YouTube channel. Ini dia ada mang wadah lagi nawe. Magi, minta mie kola magi. Tahu sa? Tama gudang mang ada lagi nawe. Hari tu, gudang khati dalam tiba. Mama tani yang ina video kat demo tani maring kino. Wah, gimana kat dek videos gini? Guys, sekarang mata me, asalnya pura me,
කැමරන් ආවේ එදා චන්ද දවසේ අන්න යාළුවෝ තමයි ඒ මේ වීඩියෝ එක බලලා සනාරු පාරින් කමෙන්ට් එකක් දාගෙන යන නතාෂා අයියෝ අයියෝ ඔය අවුරුදු 14 දී මොන වගේද හ්ම් ඔය අවුරුදු 14 දී මොන වගේද මම ෆොටෝ ගහන්නේ මගේ වීඩියෝස් බලන කට්ටිය ඉන්න ගම කමෙන්ට් කරන් යා. මොකද කියන්නේ? කොහෙද? මේ ආරණ්‍යද? මේ ආරණ්‍යය තමයි ප්‍රසිද්ධම ගල් දුව ආරණ්‍යය කියලා. ආ. කිරිකවටි මාලේ මකුතා. අපි කන්නෙලියා. ඔය කෙලේ පළදා. ඒයි මම කන්නෙලියත් කියන්නේ. මාවින්ද සතුටේ උපයන්න සුලගේ අපතම ළමදී මාසිතුම් සිරකලා ළමදී ආතලී
Tapi apa yang kami tiga gatta? Apa yang kara kita tipu tipu ekpela? Mana tipu? Tipu? Mereka memang ke shooting kala ke? Lastnya lama ya mak? Apa yang kami tiga gatta? Dengan mereka yang agama kamu? Kolej alun te mak? Kala pinna mak? Ibu mak? Karena sekolah alun. Mama shooting na? Muka nanti mak? Kamu? Mak? Dunia pinna ni tu? Mango ya parane sekolah katia beri asyik kerana kempti ne. Kamu hari kau dah ini ke? Kamu dah makan ne? Malu keran deh ne. Guys, api api mana mereka makan lah kau ni? Hah? Bade ceru bade ini di ini. Bade ini ni mana aku main kerana kita merasa. Eka. Nanti orang rasa. Mama sudah apa? Mama sudah beri. Ani syukur ne. Canggup bawa aku melang ke dah deh. Mama ek. Ewan. Betul. Anda naya beri kami kata. Mereka tiada kerana galauan lagi yang utama itu. Dah lama ni kotor. Apa ada pergi yang tiada kerana kerana kahannya pagi ya. Mereka seal kerana. Hello. Da da da. Da da da. Anak kiki ya kan? Guys, abis make karna ada ni. Nai.
සොස්සොන්නේ නැ නේද? සොස්සොන්නේ නැ. මොන්නේ? මේ වලයි. තෙල් පාන. අද වෙනේ කොච්චර නද කියලා. ගයිස් අපි ඇඳුම් තියෙන කඩේකට යන්න හදන අපි ඇඳුම් බලන්න. මොනේද? මේ සුදු බොම ලස්සන නේද? මේක. පොපා මම ගාගෙන මේ ඩ්‍රයිවර් හරියන්නේ නැහැ. අර කොහොමද මේ? ඒ දැන් මගේ වීඩියෝ එක හොලන්න එනවද නැහැ? ගයිස් අපි යනවා චුරිනංගල සාස් එකෙන් ගන්න. gift එක අරගෙන ගෙදර ආවා. ගෙදර ඇවිල්ලා හැමම මේ ස්ටුඩියෝ ක්ලාස් එකෙන් ගන්න යනවා. ඊට පස්සේ බලමු අපි දැයට මොන වගේ දේවල් ගැන කරයිද කියලා. ඉතින් ෆයිල් හොල් මං ඉනවලු ඒක නිසා මම වීඩියෝ කරන්නේ නැහැ. මොකද වීඩියෝස් වල හොල්මන් තේනවනේ. ඊට පස්සේ මම බය වෙනවා. ඒක නිසා මම වීඩියෝ කරන්නේ නැහැ. අනේ මම නම් දැන් බය එක්කද? මේ පාර මේ අනේ මම බය කරන්නේ නැහැ. මං ආතල් වෙනවා. හලෝ කොක්කටත් දෙනවද? දෙනවද? අක්කටත් දෙනවද? දෙනවද? ඉන්න කවන්. මම හිටියනොද? යේ. බබා ශිල්පී කවුද? දැන් කෑවා. කෑවා. ආ ආ. බූම්. ඔ ඔ ඔ. නිකාලන්නේ. බතර බිව්වහම කොහමද බත් කන්නේ? මේක මට දීලා කවා ගන්න. අකි සංගල කො කන්නේ? කොන්නා අනේ බබා චුට්ටයි කන්නේ හොඳ එන කපටියා කපටියා අන්න කෑව හොඳ බබා හොඳ හොඳ බබා ඉන්නව
සමුද මේ ගම මහණ ගිහ ගන්න බැලලා ඒකත් යාගේ නේ මියා රැවටිලා ඇඟිල්ලෙන් පෙන්නන ඇඟිල්ලෙන් කියන්නේ නෑ ඇඟිල්ලෙන් පෙන්නන ඒක කොල්ලන්ලා වඩාගෙන හිටියා බුරු මාන්සියක් දැම්මේ නේ යට දෙයක් පාන ආවා හොඳලම හොඳ බබෙක් නේ ඇව්වනේ
ඔව් අක්කටත් යවන්න. අසුන් මාත් අපි පවුලේ සමාජික කියන්නේ කවන්න නෙවෙයි. ඇදලා ඇරියා යා එන කෑල්ල. මේ කට්ටිය බලන්න වැඩි මං ඇඳන් හිටියගෙන මම දැන් ඇඳන් ඉන්නේ කියලා මං උඩ කොටේ ගැලෙවද. ගයිස් අපි මේක දැන් අස් කරන්නේ නැහැ යන්නේ. අස් කරන්නද? ඔතා ගන්න. ඈ? නැත්නම් බායි මම ෆොටෝස් ගන්න නටන. කන්න කන්න කියලා කියනකට අම්මට මෙහෙමයි අම්මට කන්න ඕනේ නැහැ කට කියනවා කන්න ඕනේ කියලා කේක් එක කියනවා කාපන් කියලා මේ චූටි පොඩක් මෙතනින් වාඩි වෙනකෝ අම්ම කේක් එකක් පොඩක් තියන්න චූටි කෝණේ කම්ප්ලේ කවුද අප්ප මම බවු කේක් කැලේ කැලේ ඔඩ කේ මේ අත හදාගෙන ඉන්නේ කේක් ඔක මේ කේක් බර්త్ ගිෆ්ට් එක දෙන්න තමයි දැන් යන්නේ. ඔයාලට ගිෆ්ට් ඕනද? ඕනේ. දැන් උදේ ඉඳගෙන මම ආපුවේ නේනම් තෑගි දෙන්නේ කීකී ඉතියා. මම මගේ තෑගි ටික මුලින්ම දෙන්නම්කෝ. ඒ මං දැන් මොකද කරන්නේ? මම පේනවා. හැප් බර්ත්ඩේ. චුට්ටක් ඉඳිති. මේක පොඩ්ඩක් ලියාග. මේ ටික ලියාගෙන මාත් ඇවිල්ලා මේක අවසන්වා. ඒක දෙන්න. කොරෙක් කොරෙක්. ඔයා මොකක් කරන්නේ? කොරෙක්. මිනු මොකද කරන්නේ? එනයිසි. ආමෙන්. මේක අල්ලගන්නකෝ. ඔයගෙ තැන් දෙන්න යන්නේ. ඔව්. අන්න ගයිස් චූටිට අයියගෙන උත් gift එකක් හම්බුණා. මෙන්න මෙතන තියෙනවා. ඔයා මෙන්න මේ මේක මොකද්ද කියලා දන්නවද? මේක මොකද්ද? මේක හලෝ මේ මේක ඇතුලේ අපිට ලියන්න පුළුවන්. ඔක ගලවන්නකෝ. ඔයා අස මේ වගේ සුකෘත්තන් දේවල් වලටනේ. ඒකයි මම මෙන්න මේ වගේ පොඩි පොඩි අයිටම් ටික ගෙනාවේ. මේක මොකක්ද දන්නවද? මකනය. එතකොට මේකත් මකනය. ඒක කැරමල් එකක් තිබුණේ නැද්ද? මේක ලියන්න පුළුවන් මේ පෑනේ. ටැබ් එකක් ඕක. එන්න දිනවා අපි කේක් එක. ලස්සන කේක් එක. අන්න අපේ රයිස් ටිකක් දෙනවා. දැන් නෙවුනද? කොපේ නන චුටි එක. ඒක ඔන්න එක තියනානේ. දැන් අපිට ලියල එකක් මම කල පෙන්න. ඔව්. ඔය කාට සැලඩ් ගහන්නේ?
අපිට වීඩියෝ කෝල් එකක් කරන්න දෙන්නනේ කාටද අපි කන්නද යන්නේ අපි කන්න යන්නේ කන්නේ යන්නේ අපි කන්න යන්නේ මොකද කොබගේ වචන ටික පුරුදු වෙන අපි කන්න යන්නේ දැන් මේරා මේඩම ඒ ඔයා මගත් මගෙන් පුරුදුලා තින්නේ පෙටියෝ පෙටියෝ චුටි නැති වෙයි හොඳ මම මේ පුටුවට එන්න चूटी आस वगे सुकड़ोत्तमें आसाने गेदर कटल पाल मेस मकनिया हलो अरे मकन कैली टिकर एक तो करे अरे दंगरिया दिखट ऐ मेका अभी मैं लिया लेके पड़े लिया ले बड़ा नो मंगीता नहीं मैंने मैं कहला भाई सोल को जान मंगीता ने दंगर कह लख लो गाइस मैंने मेकअप मकन आ मेके तीर तीन ऐसक्रीम इरेसर ऐसक्रीम इरेसर तीर मे ऐसक्रीम ना कैटी तीन मेके पाड़ता सर पुते अब दिन खाना चूड़ी खंड मैं ऐसा कहें अत्र उड़ी अने थैंक यू सो मच मैं वीडियो मना पहली कमेंट दागे अद्र मैं बाय तो
ඉතින් guys මේ වීඩියෝ එක අන්තිම වෙනකන් තැන් අන්තිම වෙනකන් thank you.